homies, welcome back to my channel. ඉතින් තවත් ලස්සන vlog එකක් අරගෙන තමයි මම අලව හොයාගෙන ආවේ. ඉතින් මේ vlog එක මම දවස් 3ක vlog එකක් විදිහට තමයි ඔයාලට ගේන්නේ. ඉතින් Saturday, Sunday and Monday ඉතින් මේ දවස් 3 තමයි මම vlog කරන්නේ. වලාකුළු වලින් අහස පිරුණු ලස්සන සනස්රාතාවක්. හරි. එහෙනම් ඉතින් අපි යමු අපේ vlog එක මේ දවස් 3 මොනවද උනේ කියලා. We'll see. සෙනසුරාදා උදැන්ම අපි groceries ගන්න Kiehl's එකට ගියා. ඉතින් ඒකේ වීඩියෝ එකක් නම් මම ගත්තේ නෑ. මොකද කලින් වීඩියෝ එකෙත් මම Kiehl's එකේ එක දේවල් ගන්න වීඩියෝ එකකුත් කරානේ. ඉතින් ඒ නිසා මම මේකේ එහෙම ගත්තේ නැහැ. ඉතින් මේ තියෙන මං ආසම coffee එක, ice coffee එක PNS එකේ. ඉතින් ඒකත් බිබී තව විශේෂ දෙයක් කියන්න ඕනි. මෙන්න මේ gift එක ගැන. මේ gift එක මම ගත්තේ අම්මට. ඒක දෙන්න විශේෂ හේතුවක් නම් නැහැ. අම්මා අපි වෙනුවෙන් කරන කැපකිරීම වෙනුවෙන් තමයි ඒ චූටි gift එක. දැන් මේ මෙතන බලාගෙන ඉන්නේ අපේ නංගිගේ ක්ලාස් එක ඉවර වෙනකම්. ඔන්න තමයි මම දැන් හදන්නේ පොප්කෝන් හදන්න. මම ඊට කලින් කවදාවත් ගෙදර පොප්කෝන් හදලා නැහැ. ඉතින් මගේ යාළුවෙක් තමයි කිව්වේ පොප්කෝන් හදන විදිහ. මේකට මම මුලින්ම පොප්කෝන් ගන්න ඕනි. කියන්නේ මේ බඩිනිගු ඇට කඩවලල තියෙනවා. මම ගත්තේ සතොස. ඉතින් සතොසෙන් ගත්තේ මම ග්‍රෑම් 188යි මට මතක විදිහට. මුලින්ම තෙල් ටිකක් දාගන්න ඕනි. ගොඩක් නෙමෙයි, හරිම පොඩ්ඩක්. ඊට පස්සේ මම ගෙදර ඇස්ට්‍රා තිබුණ නිසා ඇස්ට්‍රාත් ඒකට ඇඩ් කළා. ඊට පස්සේ චුට්ටක් රත් වීගෙන එනකොට මම ඒකට බඩිනිගු ඇට ටික දාලා හොඳින් මික්ස් කළා. අන්න ඊට පස්සේ විනාඩියක් වගේ ඇතුළත මෙන්න මේ විදිහට පොප්කෝන් හදන විදිහ අපිට බලා ගන්න පුළුවන්. හරි, දැන් මම හදන්නේ සීනි ටිකක් උණු කරන්න. මම මේක කැරමල් කරන්නේ නැහැ. නිකන් සීනි උණු කරන්න තමයි මම මේ හදන්නේ. ඉතින් සීනි හැඳි කීපයක් දාගෙන ඒකට නිකන් වතුර දාලා ඒක උණු කරන්න තමයි මේ හදන්නේ. තව දෙයක් මතක ඇතුව මේකට ලුණු එකතු කරගන්න ඕනි. අපි උණු කරගත්ත සීනි ටික පොප්කෝන් එකට දැම්මට පස්සේ ෆයිනල් අවුට්පුට් එක මෙන්න මේ විදිහට ආවා. හරිම රසයි ළමයි. ඉතින් ඔයාලත් ගෙදර නිකන් ඉන්න වෙලාවක මේක try කරලා බලන්න. මේ මම තවත් ආස කරන YouTuber කෙනෙක්ගේ vlog එකක්. ඉතින් මගේ පොප්කෝන් එකත් ළඟින් තියාගෙන ඒ වීඩියෝ එකත් බැලුවා. ඊළඟට ළමයි මම මේ හදන්නේ කොෆි එකක් try කරන්න. මේ නම් අර පොප්කෝන් කප් වෙලා නෙමෙයි, ගොඩක් හවස් වෙලා. මොකද නැත්තම් ඔයාලා හිතන මං හැම වෙලේම කනවා බනවා කියලා. මං ගොඩක් ආසයි එක කොෆීස් වර්ග try කරන්න. ඉතින් මේ කොෆි එක මං අලුතෙන් ගත්තේ Caution coffee with caramel. ඉතින් ඒකත් රසයි. ඉතින් මං හරි ආසයි මේ විදිහට එක කොෆීස් වර්ග try කරන්න. මේ සන්ඩේ ඉතින් මගේ කසින් කෙනෙක් අපේ ගෙදර ආවා. ඉතින් එයාත් එක්ක මම හිතුවා shopping යන්න ඕනි කියලා. ඇත්තටම එයා තමයි shopping යන්න ඕනි කියලා අයිඩියා එක දැම්මේ. ඉතින් මමත් එයාත් එක්ක ආවා shopping කරන්න කියලා. මේ ඉන්නේ අපි ඕපල් එකේ. මේ ඉන්නේ no limit එකේ.
ලස්සන බෑග්ස් අයිටම්ස් ගොඩක් ඇවිල්ලා තිබුණා. ඒ වගේම මෙන්න මේ සෙක්ෂන් එකටත් මම ගොඩක් ආස වුණා. ඊට පස්සේ අපි නොලිමිට් එකෙන් එළියට එන තැන තියෙන අයිස්ක්‍රීම් ෂොප් එකෙන් අයිස්ක්‍රීම් දෙකකුත් කාලා ඊළඟට මේ ආවේ කැන්ඩි එකට. මෙන්න මෙතන තිබුණ ඕවර්සයිස් ටී-ෂර්ට්ස් දෙකක් මං ගත්තා. මට ඒකට ගොඩාක් ආස හිතුණා. ඉතින් ඒ නිසා මම ඒ ටී-ෂර්ට්ස් දෙකක් ගත්තා මේ කැන්ඩි එකෙන්. ඒ ටිකත් අරගෙන මේ ගෙදර යන ගමන්. හැබැයි මම තව නික්නැක් එකට ගියා. ඇත්තටම කිව්වොත් මට ඒකේ වීඩියෝ එකක් ගන්න අමතක වුණා. ගෙදර ගිහිල්ලා ටී ටයිම් එකට ඉතින් මෙන්න මේකත් කාලා මගේ ලෙමන් ටී එකකුත් බිව්වා. හරි මම ඔයාලට පෙන්නන්නම් මම නික්නැක් එකෙන් ගත්තේ මොනවද කියලා. මේ තියෙන්නේ මම ගත්ත පළවෙනි අයිටම් එක. මේක ලස්සන මග් එකක්. මට හිතුණා ඒක දැක ගමන් මේක හරිම කියුට් කියලා. ඉතින් මේකේ ප්‍රයිස් එක උනේ රුපියල් 690යි. ඉතින් මට හිතුණා ඒක හරිම කියුට් ලස්සනයි කියලා. ඉතින් ඒ හින්දා මම මේ මග් එකත් ගත්තා. ඊට යාලගේ පර්ෆියුම් සෙක්ෂන් එකේ පර්ෆියම්ස් ටිකක් තිබුණා. එතන මම ගොඩක්ම දැක්කේ මෙන්න මේ විලි කියන ප්‍රොඩක්ට් එක. ඉතින් මේකේ පර්ෆියම්ස් වර්ග කිහිපයක්ම තිබුණා යාළුවගේ. ඉතින් මම ටෙස්ට් කරලා බැලුවා. එතකොට මට මෙන්න මේ පර්ෆියම්ස් දෙකම හරිම සුවඳයි. ඉතින් මේකේ ස්මෙල් එකත් මාරම සුවඳයි. හැබැයි මම තාම දන්නේ නැහැ මේක ලොන්ග් ලාස්ටිංද කියලා. මොකද මම තාම යූස් කළේ නැහැ. ඉතින් මේ පර්ෆියුම් දෙකම මම බැලුවාට පස්සේ මට ඇත්තටම එකක් තෝරගන්න බැරි වුණා. ඊට පස්සේ ඉතින් මම මේ දෙකම ගන්නවා කියලා හිතලා දෙකම ගෙදර ගෙනාවා. මේ එක පර්ෆියුම් එකක් රුපියල් 990යි. ඉතින් මම මේ දෙකම ගත්තා. එකක් 990යි. ඔන්න ඉතින් මන්ඩේ තුනක්. මේ අපේ ඔෆිස් එකේ ලන්ච් රූම් එකට පේන වීව් එක. ඉතින් අපි මෙතෙන්ට ආවේ ටී එකක් බොන්න. ඔන්න ඉතින් ඔෆිස් ටයිම් එක ඉවරයි. දැන් හදන්නේ ගෙදර යන්න. හැමදාම ඉතින් එකම විදිහට ඉන්නත් බැරි නිසා අද හිතුවා පීසා හට් එකෙන් ඩිනර් එක ගන්නවා කියලා. අද එයාලගේ අලුත්ම ප්‍රොඩක්ට් එක වෙන මෙල්ට්ස් කියන පීසා මෙල්ට්ස් කියන එක try කරන්න ඕනි කියලා හිතුවා. මේක මම ගොඩක්ම ගත්තේ මෙන්න මේ සෝස් එක try කරන්න ඕනි හින්දා. හරිම රසයි සෝස් එක. cheese and කොච්චි සෝස් එක. එතකොට මේ පොඩි කුඩු වගේ තියෙන්නේ මොනවා හරි herbs එකක්. ඒකත් හරිම රසයි. මෙල්ට්ස් එකත් කාලා ඔන්න දැන් මම ආවේ මම ආස කරන තවත් වැඩකට. ඔයාලට මතක ඇති මම කලින් බ්ලොග් එකේදී පොතක් ගත්තා.
ඇත්තටම ඒ පොත කියවන්න මට කිසිම ටයිම් එකක් තිබුණේ නැහැ. දැන් සති 2ක් විතර වෙනවා ඒ පොත තාමත් එහෙමමයි. ඉතින් මං හිතුවා ඒ පොත කියවන්න ගන්න ඕනි කියලා. ඉතින් පොතක් කියවනකොට මං හරිම ආසයි, හරිම නිදහස්, හරිම ලස්සන, හිතට හරිම කාම් වටපිටාවක් තියෙනවා. ඉතින් ගොඩක් ලයිට්ස් දාගෙන පොත් කියවන්න මම ආස නැහැ. ඉතින් මම මගේ ඇරෝමා කැන්ඩල් එකකුයි හියුමිඩිෆයර් එක ඔන් කරගෙන මේ පොත කියවන්න ගත්තා. මේ පොතේ නම ඔයාලට මතක ඇති The Petition. ඉතින් බලමු ඒ පොත කොයි වගේද කියලා. self love ඒ කියන්නේ අපි අපිටම කරන ආදරේ. ඒ වගේම අපිට වටිනාකමක් දෙන්න ඕනේ. අපි වැලියු එකක් තියෙන පුද්ගලෙක් වෙන්න ඕනේ. ඉතින් ඒකට ගොඩක් දේවල් කරන්න ඕනේ නැහැ. ඔයා ඔයාගේ යුනික් දෙයක් හොයාගන්න. ඒ වගේම මේකට ඔයාගේ වත්පොහොසත්කම් බලපාන්නෙත් නැහැ. ඔයාට තියෙන හොඳ සාරධර්ම, හොඳ ගුණධර්ම ඒ දේවල් වගේම ඔයාගේ අර යුනික්නස් එකත් බලපානවා. අනිත් කාරණාව තමයි ඔයාගේ උගත්කම. ඉතින් මේ දේවල් එකට එකතු වුණොත් ඔයාට ලොකු වැලියු එකක් එකතු වෙනවා. අනිත් කාරණාව තමයි සතුට. අපිට සතුටින් ඉන්න ගොඩාක් දේවල් ඕන කරන්නේ. අපි අපිට තියෙන දේවල් ගැන හිතලා සතුට වෙන්න පුළුවන් නම් අපි දුක් විඳින පුද්ගලෙක් වෙන්නේ නැහැ තවදුරටත්. ඒ කියන්නේ ඔයාගේ ජීවිතේ ඔයාට දැනට ලැබිලා තියෙන දේවල් ගැන හිතලා ඔයාට සතුටු වෙන්න පුළුවන් නම් ඒක ගොඩාක් වටිනවා. ජීවිතේ සතුටින්ම ඉන්න මිනිස්සු කරන එක උපක්‍රමයක් තමයි මේක. ඒ වගේම ඔයා නෙගටිව් මයින්ඩඩ් පුද්ගලෙක් වෙන්න එපා. හැම වෙලේම පොසිටිව්ලි හිතන්න හැම දෙයක් ගැනම. ඔයා කොච්චර බිසි වුණත් ඔයා ආස කරන දේ වෙනුවෙන් කාලය වෙන් කරන්න අමතක කරන්න එපා. ඔන්න ඉතින් දන්නම නැතුව 7 වෙනි චැප්ටර් එකටත් ඇවිල්ලා. දැන් නම් ඇත්තටම ටිකක් නිදිමතයි. ඉතින් මම වීඩියෝ එකේ කියපු දේවල් වලින් පුංචි එකම එක හොඳ දෙයක් හරි ඔයාලගේ ජීවිතයට එකතු කරගන්න පුළුවන් වුණා නම් මට ගොඩාක් සතුටුයි. එහෙනම් ඉතින් අදට මම ගිහින් එන්නම්. ඔයාලා බලන්න තවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙන්න පොරොන්දු වෙන ගමන් මම අදට ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලගේ යහපත් හැම දෙයකටම මම විශ් කරනවා. එහෙනම් මෙතනින් මම නවතිනවා. Have a good day and good night.